හායි, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අපේ ස්ටොක් එකට අලුතෙන්ම ආපු සෙරමික් මග්ස් ගැන තමයි මේ වීඩියෝ එක. ගොඩ දවසකින් ඔයාලට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. අපෙන් කලින් සෙරමික් මග්ස් වලට ඕඩර්ස් දාන්න බැරි වුණ අයට ඔන්න දැන් ආයෙත් අපෙන් සෙරමික් මග්ස් වලට ඕඩර්ස් දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ ලස්සනම ලස්සන පම්කින් ජාර් එක එන්නේ. ගොඩක් සේෆ් විදිහට මෙන්න මේ රිජිෆෝම් බොක්ස් එකේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. මම ඔයාලට පෙන්නන්නම් එකක්. මේක මිලිලීටර් 500 පම්කින් ජාර් එක. ඒකට මෙන්න මේ වගේ සෙරමික් ස්පූන් එකක් එනවා. මේක ඉක්මනටම අපේ ස්ටෝර් එකේ තිබිලා ඉවර වුණ අයිටම් එකක්. මේක ගොඩාක් දෙනෙක් ඇහුවා. ඉතින් ඔයාලට මේක සුප් එකක් සර්ව් කරන්න, එතකොට එහෙම නැත්තම් මොනවා හරි මේකට ස්ටෝර් කරලා තියාගන්න. ඒ විදිහට ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපෙන් සෙරමික් පම්කින් ජාර්ස් ඕඩර් කරන්න බැරි වුණ අයට ඔන්න දැන් ඒකත් අපෙන් ගන්න පුළුවන්. මේක හරිම ලස්සනයි, වගේම ලස්සනට පෙනුමට ඔයාලට මේක කාට හරි අමුත්තෙකුට සුප් එකක් වගේ දෙයක් කාට හරි අමුත්තෙකුට මේ ලස්සනට සර්ව් කරන්න පුළුවන් මෙන්න මේ පම්කින් ජාර් එකේ. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp එකට මැසේජ් එකක් දාලා ඔයාලට මේක ඕඩර් කරලා ගන්න පුළුවන්. ඕනේ ඉතින් ඊළඟට ඇවිල්ලා තියෙන සෙරමික් මග්ස් තමයි මේ තියෙන්නේ. මේකත් හරිම ලස්සනයි මේ මග් එක කලර්ස් හතරකින් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ කාට හරි ගිෆ්ට් එකක් දෙන්න වුණත් හරි වටින සෙරමික් මග් එකක්. මම මේක මග් එකක් තියෙන විදිහ පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි මේ ජාර් එක එන්නේ. ඒකට මේ විදිහ ලිඩ් එකක්. එතකොට මේ වගේ ලස්සන ස්පූන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේක කාට හරි මං කලින් කිව්වා වගේ ගිෆ්ට් එකක් දෙන්න වුණත් හරි වටින මේ තෑග්ගක්. මොකද ගොඩක් අය දැන් ලස්සන ලස්සන සෙරමික් ජාර්ස් මේ එකතු කරනවා එයාලගේ ටී කෝනර්ස් වලට. ඉතින් ඔයාලට පුළුවන් කාට හරි යාළුවෙකුට එහෙම නැත්නම් ඔයාලා ගෙදරට මෙන්න මේ වගේ ලස්සන සෙරමික් ජාර් එකක් අපෙන් ගන්න. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් WhatsApp එක පැත්තේ ඇවිල්ලා අපිට මැසේජ් එකක් දාන්න. ඔයාලට ගොඩක් ගන්නකොට අපෙන් ඩිස්කවුන්ට් ඇතුව මේවා ඩෙලිවර් කරගන්නත් පුළුවන්. හරි පරිස්සමට අපි මේවා ඔයාලා ගෙදරටම ඩෙලිවර් කරලා දෙනවා. ඉතින් ඔන්න ඕක තමයි ඊළඟට අපිට ඇවිල්ලා තියෙන මග් එක. ඉතින් ඔන්න ඊළඟට අපිට ඇවිල්ලා තියෙන සෙරමික් මග්ස් එක ගැන තමයි මම මේ කියන්න යන්නේ. මෙන්න මේක තමයි අපිට ඇවිල්ලා තියෙන ඊළඟ එක. මං ඒකත් පෙන්නන්නම්. මෙන්න මේ වගේ රිජ් ෆෝම් බොක්ස් එක හරි සේෆ් විදියට තමයි මේකත් එන්නේ. ඒක ඇතුලේ තවත් බොක්ස් එකක් තියෙනවා. මේකත් කලර්ස් කීපයකින් ඇවිල්ලා තියෙනවා. ඔයාලට කැමති විදිහට කැමති කලර්ස් වලින් අපෙන් ඕඩර් කරලා ගන්න පුළුවන්. මේ හැම මග් එකක්ම හරි පරිස්සමට තමයි ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ විදිහ හරි ලස්සන මග් එකක්. මේ විදිහ ලිඩ් එකක් එක්ක ලස්සන කලර්ස් වලින් ඇවිල්ලා තියෙනවා. ඒකට මෙන්න මේ වගේ ලස්සන සෙරමික් ස්පූන් එකක් තියෙනවා. මේ හැම එකක්ම සෙරමික්. මේවා හරිම ලස්සනයි. මේ පේනවට වඩා ගොඩක් ලස්සනයි ඇත්තටම. ඉතින් ඔයාලට පුළුවන් මේවත් අපෙන් ඕඩර්ස් කරලා ගන්න ඉක්මනටම. හරි ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන නිසා ඉක්මනට ඕඩර් එකක් දාන්න මේවට. ඉතින් ඔන්න ඔය මග්ස් ටික තමයි ඊළඟට අපේ ස්ටෝර් එකට ඇවිල්ලා තියෙන්නේ. තව මේකේ තව කලර්ස් තියෙනවා. ඉතින් ඔයාලට අපේ කැටලොග් එක ගෙන්නගෙන ඔයාලට ඕනි ඒවා බලලා ඕඩර්ස් දාන්න පුළුවන්. ඔන්න ඉතින් ඊළඟට අපිට ඇවිල්ලා තියෙන සෙරමික් මග්ස් ටික තමයි මේ තියෙන්නේ. මේක මේ අර ගොඩක්ම අර මේ ෆෘට් ඩිසයින්ස්, වෙජිටබල් ඩිසයින් වලට තමයි මේ සෙරමික් මග්ස් ටික ඇවිල්ලා තියෙන්නේ. මේකත් හරිම ලස්සන ඩිසයින් එකක්. මේකත් ඉතින් පුළුවන් ඔයාලගේ ටී කෝනර් එකට එකතු කරගන්න. මං එකක් පෙන්නන්නම්. මේවා හරි පරිස්සමට තමයි ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ විදිහට හරිම සේෆ් විදිහට මෙහෙම බබල් රැප් වල තමයි තියෙන්නේ. මෙන්න මේක තමයි එක සෙරමික් ජාර් එකක්. මේක පම්කින් ජාර් එක. අර මං කලින් පෙන්නුව එකට වඩා ටිකක් වෙනස්. මේවට ලිඩ් එන්නේ නැහැ. මේක ඒ විදිහම තව එකක් තියෙනවා ස්ට්‍රෝබෙරි ජාර් එක. මේවා මිලිලීටර් 500 වගේ ලොකු ජාර්ස්. හරිම ලස්සන ඩිසයින්. ඉතින් ඔයාලට මේවා ඔයාලගේ කිචන් එකට ටී කෝනර් එකට ලස්සනට තියන්න, හරි පෙනුමට තියන්න එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය සෙරමික් ජාර්ස් ටික තමයි මේ සැරේ අපේ ස්ටෝර් එකට ඇවිල්ලා තියෙන්නේ. හරි ඉක්මනට ස්ටොක් ඉවර වෙන නිසා ඔයාලා අයිටම්ස් බලලා ඉක්මනටම ඕඩර් එකක් දාන්න අපේ WhatsApp එක පැත්තට එන්න. මම කමෙන්ට් සෙක්ෂන් එකේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මේ විස්තර ටික ඔයාලට දාන්නම්. ඉතින් බලලා ඔයාලට කැමති ඕඩර් එකක් දාන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට ගිහින් එන්න. තවත් මේ විදිහම ලස්සන වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.